Hi angels. Angels Touch මගේ channel එකට ඔයාලට ආදරෙන් පිළිගන්නවා. මම රශ්මි. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ කොහොමද තනියම කොණ්ඩය කපා ගන්න කියලා. ඉතින් මෙතෙන්දි මම කොණ්ඩය අග්ගිස්ස කපන විදිය ගැන තමයි මේ වීඩියෝ එකෙන් අරගෙන ආවේ. හැබැයි විශේෂයෙන්ම කියන්න උනාට තියෙන curly wavy hair එකක් නම් මේ ක්‍රමය අත්හදා බලන්න යන්න එපා. මොකද මේ curly hair එක තනියම කපන්න අමාරුයි. wavy hair එකත් ඒ වගේ ළඟින් යන නිසා. ඔනෝඩ තියෙන මෙන්න මගේ වගේ සාමාන්‍ය කොණ්ඩයක් නම් ඔයාලට පුළුවන් මේ ක්‍රමය අත්හදා බලන්න. මේකයි අපි අනිවාර්යෙන්ම මාස 3කට සැරයක් අපේ කොණ්ඩේ ට්‍රිම් කරන්න ඕන කොණ්ඩේ අගිස කවන්න ඕන. ඉතින් එතකොට තමයි අපේ කොණ්ඩේ පෝෂණීය වෙන්නේ. මගේ කොණ්ඩය දැන් මම මේ කැපුවේ අවුරුද්දකට පස්සේ. ඉතින් ඔයාලා දන්නවා ප්‍රෙග්නන්සි එකත් එක්ක මම කොණ්ඩේ කැපුවේ නැහැ. ඉතින් අවුරුද්දකට පස්සේ තමයි කොණ්ඩේ කැපුවේ. ඒත් මගේ කොණ්ඩේ ඉතින් මේ මෙතන ඔයාලට පේනවා ඇති අගිස වේලිලාවත් අගිස පැලිලවත් නැහැ. එච්චර හොඳට කොණ්ඩේට සාතු කරපු හින්දා කොණ්ඩයට ආදරය කරපු හින්දා කොණ්ඩේ හොඳින් තිබ්බ අගිස කපන්න අවශ්‍යතාවයක් තිබෙන්නේ නැහැ. උනාට මට ඕනකමට කපන්න ඕනකමට මම අඟලක විතර ප්‍රමාණයක් මේ වගේ ප්‍රමාණයක් කොණ්ඩේ අගිස්සේ කපලා ඉවත් කරා. ඉතින් අනිත් කාරණාව තමයි මේ විදිහට කොණ්ඩේ කපද්දි කොණ්ඩේ වෙට් එකේ තියාගන්න එපා. ඒත් එක්කම තෙල්වත් එහෙම නැතිව හොඳ පිරිසිදු කොණ්ඩේ කපන්න. එතකොට ලේසි. බෑන්ඩ් එක දාද්දි ඒක හොඳට තදට දාන්න. උඩ හරිය මහතයි පල්ලෙහාට යද්දි ඒක හැලෙන බලන නිසා පල්ලෙහා හරියේදී ආපහු ඒ බෑන්ඩ් එක තද කරලා දාගන්න. ඔයා චූටි එන්ජි කෙනෙක් නම් උනාට පුළුවන් අම්මගේ හෝ අක්කගේ සහයෝගය අරගෙන මේ විදියට කොණ්ඩේ ට්‍රිම් කරගන්න. අනිත් කාරණාව තමයි තවත් කෙනෙක්ට අපේ කොණ්ඩේ ට්‍රිම් කරන්න දෙනවට වඩා අපිම කොණ්ඩේ කපද්දී මං හිතනවා ඒක ගොඩක් හොඳයි කියලා. සමහර කට්ටිය ඉතින් කොමන වගේ දේවල් හිතාගෙන කොණ්ඩේ කපයිද කියන අපි දන්නේ නැහැනේ. ඉතින් ඒකත් බලපානවා කොණ්ඩේ දිග වෙන හෝ කොණ්ඩේ යන්න ඒ හැම දෙයකටම අපේ සිතුවිලි බලපාන නිසා. ඉතින් එහෙනම් යම් වීඩියෝ එකට 50ක් ඕනේ මේ වගේ බෑන්ඩ් එකක් ඒත් එක්කම හොඳට කැපෙන සිස එකක්. මේ වගේ කතුරක් නම් ගොඩක් හොඳයි. මුලින්ම අපි කොණ්ඩය හොඳට පීරගෙන තියන්න ඕන මෙතෙන්දී. පිරිසිදු කොණ්ඩේ කියන්නේ නාල කරලා තෙල් මුකුත් නැති කොණ්ඩේ නම් ගොඩක් හොඳයි. මොකද දැන් අපි තනියමනේ කොණ්ඩේ කපන්න යන්නේ. ඉතින් මෙතෙන්දී කොණ්ඩේ වෙට් එකට තියනට වඩා කොණ්ඩේ හොඳට ඩ්‍රයි එකට තියෙන එක වාසියක්. තනියම කොණ්ඩේ කපන්න යන නිසා ඉතින් අගිස්සේ ඉඳන් කොණ්ඩේ උඩට පීර ගන්න ඕන. හරි. ඊට පස්සේ හරියටම කොණ්ඩය අපි මැද්දෙන් බෙදා ගන්න ඕන. මේ විදියට මෙන්න මේ විදියට දැන් අපි කොණ්ඩය මේ විදියට පිටිපස්සට අරගෙන කන පැත්තට කරලා නෙමෙයි හරි මැද්දට වෙන්න බෑන්ඩ් එක දාගන්න ඕන. තද කරලා දාගන්න. මේ වගේ. දැන් අපි මේ විදියට එක සමානව මේ කොණ්ඩේ ප්‍රමාණය පල්ලෙහාට ගෙනියන්න ඕන.
ඔයාලට පේනවා ඇති මම ගානට කොණ්ඩේ අරගත්තා. ඉතින් මෙන්න මේ ප්‍රමාණය තමයි මම අගිස කපන්න යන්නේ. ඉතින් ඊට කලින් මම පෙන්නන්නම් මම අවුරුද්දකින් විතර කොණ්ඩේ කපලා නැහැ. ඒත් ඔයාලට පේනවා ඇති මගේ කොණ්ඩය පැලිලවත් එතකොට වේලිලාවත් මොකුත් නැහැ. මේ උඩ තියෙන සිල්කි ලුක් එකටම තියෙනවා. මගේ channel එකත් එක දිගටම ඉන්න කෙනෙක් නම් දන්නවා මම කොණ්ඩේට කරන සාත්තු මොනවාද කියලා. එහෙනම් අපි දැන් කපලා ඉතින් මෙන්න මේ ප්‍රමාණය තමයි මම අගිස්ස කපන්නේ. මෙතන අඟලක විතර ප්‍රමාණයක් කැපෙනවා. මොකද මෙච්චර ප්‍රමාණයක් කපන්න අවශ්‍ය නැහැ. මගේ කොණ්ඩේ dry වෙලාවත් පැලිලවත් මුකුත් නැහැ. හොඳ අගිස්ස වුණාට හොඳ නිරෝගීව තියෙන නිසා. ඉතින් මම හිතුවා මේ වගේ ප්‍රමාණයක් කැපුවහම හොඳටම ඇති කියලා. ඉතින් දැන් ඒ ප්‍රමාණයම අපි අනිත් පැත්තෙනොත් කපා ගන්නවා. ඉතින් ඒක මැනගනිද්දී ඔයාලට පුළුවන් මේ බුල් බෑන්ඩ් එක තියෙන තැන ගානට තියලා මේ කොණ්ඩය මෙහෙම උඩට කරාම ඔයාලට පේනවා කැපෙන්න ඕන ප්‍රමාණය. ඉතින් මේ ප්‍රමාණය කපන්න තමයි තියෙන්නේ. අද වීඩියෝ එක ගොඩක් වෙනස් විදිහේ වීඩියෝ එකක් අරගෙන ආවේ. හැමෝටම ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක්. ඉතින් එහෙනම් මොන අමතක නොකර අඩුම ගානේ මාස 3කට සැරයක් හෝ අගිසි කපන්න. ගොඩක් එන්ජල්ස්ලා අහලා තිබ්බා අගිසි පැලෙන එකට විසඳුමක් කියන්නේ කියලා. ගොඩක් වෙලාට අගිසි පැලෙන්නේ කොණ්ඩේට නිසි සාතුවක් නැතිකම, කිමිකල් අධිකරස භාවිතය, වතුර එතකොට කොළ ಜಾති, පළතුරු ಜಾති නිසි ආකාරව ආහාරය නොගැනීම එක්කම අගිස්ස කපන්නේ නැතිකම. ඉතින් මෙන්න මේ හේතු කාරණා තමයි අගිස්ස පැලෙන්න හේතු වෙන්නේ. මේ හැම දෙයකටමත් වඩා අධික රස කෙමිකල් භාවිතයත් ඔන්න ප්‍රධාන හේතුවක් වෙනවා කොණ්ඩේ පැලෙන, කොණ්ඩේ ඩැමේජ් වෙන්න, ඩල් ලුක් වෙන්න. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් කොණ්ඩේ මාත් එක්ක මගේ channel එකත් එක්ක දිගටම ස්ට්‍රැගල් ඉඳලා ඉතින් ඔන්න පුළුවන් කොණ්ඩේ පෝෂණය කරගන්න ශක්තිමත් දිග කොණ්ඩයකට මග පාද ගන්න. ඉතින් එහෙනම් එන්ජි එක දිගටම රැඳින්න. එහෙනම් ආයි මේ වගේ ලස්සන වීඩියෝ එකකින් එන්ජි එක ගන්න පරිස්සමෙන් සතුටින් ඉන්න. ගිහින් එන්නම්.